මගේ නම චමින්ද දිසානායක. මම ලී ට්‍රේඩ් ඉංජිනියර් සමාගමේ සභාපති සහ කළමනාකරණ අධ්‍යක්ෂක. මම වැඩ කරන්නේ සම්පූර්ණ වශයෙන්ම දැව ක්ෂේත්‍රයේ. අවුරුදු 30ක් තිස්සේ මේ ආයතනය මොන වගේ ගැටලු කොච්චර අපහසුතාවයන් පත් වෙන්න නැද්දයි කියලා මට නිර්ණය කරගන්න පුළුවන්. පාස්කු ප්‍රහාරය, කොවිඩ්, ඒ වගේම මෑතකදී සිද්ධ වෙච්ච ආපදා, මේවා ඇතුලේ තියෙන්නේ මූල්‍ය කළමනාකරණය, විනය, මුදල් විනය. ඉතින් මම දකිනවා මේ අවුරුදු 30 ඇතුළත මේ ආයතනය මනා මුදල් විනයක් පවත්වාගෙන ආපු නිසා මේ ගමන, ඒ කියන්නේ අධ්‍යක්ෂකතුමාගේ සහ ආයතනයේ බ්ලූ ප්‍රින්ට් එක, එහෙම නැත්නම් දැක්ම, අනාගත දැක්ම පැහැදිලිව අපට පේනවා මේ දශක තුනක් තිස්සේ ඉතාම පැහැදිලිව කිසිම පාරිභෝගිකයාට අපහසුතාවයක් නොදී සහ විශේෂයෙන්ම මම දකින දේ තමයි පාරිභෝගිකයාගේ විශ්වසනීයත්වය රැකීම. ඒකට උදාහරණයක් මට තියෙනවා. මම එක ප්‍රොපර්ටි එකක් තර්ඩ් පාටි ප්‍රොපර්ටි එකක් ගන්න ගිහිල්ලා මම කෝල් කරලා දත්ත ඇහුවාම මට දත්ත දුන්නේ නෑ. ඒක ඇඹිලිපිටියේ දන්ත වෛද්‍යවරයෙකුට අයිති ඉඩමක්. ඔහු පුද්ගලිකව මට හම්බ වෙච්ච වෙලාව කතා කරලා මම ඒ දත්ත අරගෙන ඒ ගනුදෙනුව කරා මිසක් මට ආයතනයෙන් ඒ දත්ත හම්බුනේ නෑ. ඒ නිසා විශේෂයෙන්ම මම වගේ ආයෝජකයෙක් සහ වෙනත් ආයෝජකයන්ට මම කියන්නේ මේ ආයතනය තුළ මම දැක්කේ ආයෝජකයාගේ සුරක්ෂිතභාවය සහ එයාගේ ආරක්ෂාව සහ මින් මතුවට ආයෝජනය කරපු අයගේ ROI එක. ඒ කියන්නේ රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට් එක. මම ඉතාම පැහැදිලිව මේ මොකද ශ්‍රී ලංකාව ඉතාම කුඩා රටක්, මේ භූමිය සීමිතයි. ඒ නිසා භූමි වලට සහ නිවාස වලට ආයෝජන කරොත් මං හිතනවා අපි පරදින්නේ නෑ කියලා. මගේ පුද්ගලික දැනුම අනුව මම පැරදිලත් නෑ. මං ආයෝජන කරපු හැම එකකම දැනට අවුරුදු 6කට මම දකිනවා සියයට සීයක මම ROI එකක් එනවා. සියයට සීයක මම ප්‍රතිලාභයක් ඒ වගේම ලබනවා. දැනට අවුරුදු 6කට කලින් මගේ දරුවන්ට දෙමව්පියෙක් හැටියට හොඳම දේ දෙන්න ඕන නිසා මට පුළුවන් විදියට මම මැග්නා එකේ දුවටත් පුතාටත් මගේ ගෙවල් දෙකක් ගන්න තීරණය කරා. අපි ඊට පස්සේ චූටි පුතාටත් මගේ තුන්වෙනි දරුවෙකුත් තියෙන පුතාටත් එතනින්ම අපි ලෑන්ඩ් එකක් ගත්තා. ඒ කාලේ ඉඳන් මට අවුරුදු 6 තිස්සේ දුන්න සේවාව ඉතාම හොඳ නිසා මගේ රිටයර්මන්ට් එක මම ප්ලෑන් කරලා තියෙන තව අවුරුදු 3කින් මට අවුරුදු 52යි, මම 55 දී මම සෙලාවි එකේ ප්‍රොපර්ටි එකකට මම ආයෝජනය කරා. ඒ ආයෝජනය කරේ මගේ රිටයර්මන්ට් එක නිදහසේ ගත කරන්න ඕන නිසා. ඉතින් මේ කාලය තුල මට ලැබුණු අත්දැකීම් ගත්තොත් මේගොල්ලන්ගේ සේවාව, උපරිම සේවාව මට ලැබුණා. සහ මම මේකට ආයෝජනය කරන්න කලින් මං හොයලා බැලුවා මේ ආයතනය මට සුරක්ෂිතද කියලා. ඒකෙදි මට ලැබුණේ මම දැව ක්ෂේත්‍රයේ ඉන්න නිසා මට මේගොල්ලන්ට දැව සපයුම්කරුවෝ සියලු දෙනාටම මේගොල්ලන්ට වෙලාවට ඒගොල්ලන්ට මුදල් ලැබිලා තිබ්බා. ඒගොල්ලන් ඒ වගේම ඒක කාර්මික අංශයේ නිලධාරීන් මං දන්නා ඉන්න. ඒගොල්ලන් කියනවා ඒගොල්ලන්ගේ උන්නතියට ආයතනය වැඩ කරා. මේ ආයතනයට කෙනෙක් ආයෝජනය කරොත් අපි බලනවා අවුරුදු 3කින් මට ගේ හම්බ වෙනවා නම් ඒ හම්බෙන ගෙදර මට විශ්වාසදායී හම්බ වෙනවා කියලා විශ්වාසය තියෙන්නේ. මොකද හේතුව මේගොල්ලන් ඒ පෙදරේරුවන්ට නියමිත වෙලාවට ගෙවනවා. නියමිත වෙලාවට සැපයුම් කරන්නට ගෙවනවා. එතකොට අපි දන්නවා අපේ ගෙදර සුරක්ෂිතව අපට අපේ කාලය තුළ ලැබෙනවා කියලා විශ්වාසය මං ගාව තිබ්බ නිසා මම මේ ආයෝජනයට පෙළඹුණා. මේ අවුරුදු 6 ඇතුළත මට ලැබුණු අත්දැකීම් තුළ විශේෂයෙන්ම කාර්ය මණ්ඩලයේ පුහුණු වීම, පුහුණු කාර්ය මණ්ඩලයක් තුළ සහ විනය ගරුක කාර්ය මණ්ඩලයක් මට හම්බුණා කියලා දකිනවා. මට කතා කරන හැම වෙලාවෙමත් සහ මගෙත් එක්ක වැඩ කරපු හැම අයමත් ඉතාම සුහදශීලී සහ ආයතනය රැකගෙන කාර්මිකව රැකගෙන යන ක්‍රමවේදයක් මම දැක්කා. මේක තුළ මට කියන්න ඕනේ සමහර වෙලාවට අපට වාරිකයක් ගෙවන්න අමතක වුණත් ඒ කතා කරන වොයිස් එක, ටෝන් එක. ඒ කියන්නේ සමහරට කාර්යබහුල ජීවිතයක් අපි ගත කරන නිසා අපට අමතක වීමක් වුණත් ඒ මතක් කරන විදිහ ඉතාම සුහදශීලී. ඒ මම අගය කරනවා ඒ අපි සමහර ආයතන රිකවරි කිව්වහම ඉතාම භයංකාර ඒ වොයිස් එක ගත්තාම ටිකක් අමිහිරි වොයිස් එක තියෙනවා. නමුත් මම මෙතන ඒක දැක්කේ නෑ. ඉතාම සුහදශීලීව තමයි ඒ කටයුතු කරගෙන යන්නේ. මම ඒකට ඉතාම ගරු කරනවා. මොකද මමත් ආයතනයක් පවත්වාගෙන යන කෙනෙක් හැටියට පාරිභෝගිකයා විශ්වාසය දිනාගෙන මෙතනින් එහාට යන්නේ කොහොමද කියන එක ගැන ආයතනයේ කාර්ය මණ්ඩලය හිතන බව උඩින් ඉඳන්ම ඒ ෆ්ලෝ එක මට පේනවා. ඒ නිසා පොදු අරමුණක් හැටියට මේ ගෲප් එක දුවනවා කියලා පේනවා. සහ මට බ්ලූ ප්‍රින්ට් එක.. අවුරුදු 30න් එහාට ඊළඟට මේගොල්ලන් සෙකන්ඩ් ලයින් එක. එහෙනම් මැනේජ්මන්ට් එකක්, ඒ කියන්නේ හයිරාකි එක පිළිවෙලට හදලා තියෙනවා කියලා මට දකිනවා. සහ මම ආයෝජකයෙක් හැටියට මං ආයෝජනය කරන තීරණය කරේ විශේෂයෙන්ම මට සෙකන්ඩ් ලයින් එකක් මේක අස්සේ පේන නිසා සහ මේකේ පැවැත්මක් මං දකින නිසා. ආයෝජකයෙක් හැටියට හෝ නිවසක් මිලදී ගැනීමට හෝ ඉඩමක් මිලදී ගැනීමට තමන් බය නැතුව පිය නගන්න ඕන තැනක් ප්‍රයිම් ලෑන්ඩ්ස් කියන්නේ. සහ මගේ අත්දැකීමෙන් මං ඒ කතා කරන්නේ. ඒ වගේම මං කැමති දමිළ භාෂා කතා කරන සහෝදරයන්ට වඩක කිழක பகுதியில மக்களுக்கும் இலங்கையில் எல்லா மக்களுக்கும் இந்த ப்ரைம் லேண்டில் நீங்க வீடு வாங்கினா காணி வாங்கலாம், உங்களுக்கு அதுல இருக்கிற ட்ரஸ்ட் உங்களுக்கு 100% இருக்கிற மாதிரி சொல்லி அளவிக்கிறேன். அதே same time I like to say thank you very much Prime Lands, given a good service to me for the last 6 years. As a customer, as an investor, I'm very happy about this service and the after sales service. Thank you very much. සියවසක වැඩ කළ 30 වසක්. සියවසම හැඩ කළ 30 වසක්.